මං හිතන විදිහට මේක තමයි හොඳම විකල්පය. මං හිතන්නේ අපිට මේ ප්‍රශ්න ටික විසඳගන්න පුළුවන් වෙයි. මං හිතන්නේ අපිට යන්න වෙලාව හරි. මෙන්න මේ වගේ සෙන්ටෙන්ස් අපි කොහොමද ඉංග්‍රීසි වලින් ඒ විදිහටම කියන්නේ? සාමාන්‍ය සිංහල නේටිව් ලැන්ග්වේජ් එක වෙච්ච අපිට අපේ අදහස් ප්‍රකාශ කරන්න ඕනි තරම් වචන ඕනි තරම් විදි සිංහලෙන් තියෙනවා. මොකද ඒක අපේ ඇඟේ තියෙනවා. නමුත් ඉංග්‍රීසි වලින් මේ දේවල් ප්‍රකාශ කරද්දී අපි ඒක වෙනම ඉගෙන ගන්න ඕනේ. අන්න ඒක නිසා මම දවසින් දවස ඔයාලට ස්පෝකන් පැටර්න්ස් දීර්ඝ වීඩියෝ සෙන්ටෙන්සස් 50ක 100ක අරන් එනවා වගේම අපි ටිකක් දීර්ඝ වශයෙන් කතා කරන්න ඕනි සෙන්ටෙන්ස් පැටර්න් වලට වෙනම වීඩියෝ එකක් අරන් එනවා. ඉතින් අද මම අරන් ආපු වීඩියෝ එක තමයි මං හිතන විදිහට කියලා අපි කොහොමද අපේ අදහස් ප්‍රකාශ කරන්න කියලා. ඕකේ අපි වීඩියෝ එකට ගිහින් බලමු. එතකොට මම හිතන්නේ එහෙම නැත්තම් මං හිතන විදිහට කියන්න අපි යූස් කරන ප්‍රේස් එක අපි භාවිතා කරන වාක්‍ය ඛණ්ඩය තමයි as I think මම හිතන විදිහට as I think මේ as I think වලින් පස්සේ අපි අපේ සෙන්ටෙන්ස් එක යොදා ගන්නවා. දැන් අපි හිතමුකෝ මෙහෙම මම හිතන්නේ එයා තමයි හොඳම කෙනා. එතකොට as I think මම හිතන්නේ he is the best. එයා තමයි හොඳම කෙනා. අන්න ඒ වගේ සෙන්ටෙන්ස් එකේ සම්පූර්ණ සෙන්ටෙන්ස් එකට කලින් දැන් එයා තමයි හොඳම කෙනා කියන සෙන්ටෙන්ස් එකට කලින් අපි යොදා ගන්නවා as I think කියන ප්‍රේස් එක. හරිම ලේසි වාක්‍ය හදා ගන්න. එතකොට as I think වලට අපි එතනින් එහාට එතන අපි කමාවක් දාන්න ඕනේ. දැන් මේක බලන්නකෝ. මම හිතන විදිහට ඔයා තමයි හොඳම කෙනා. එතකොට හිතන්න මං හිතන විදිහට ඔයා තමයි හොඳම කෙනා. මම හිතන විදිහට as I think you are the best. දැන් ඔයා හිතන්න පුළුවන් ඔයා තමයි හොඳම කෙනා කිව්වහම මෙතන අපි you are the best person, you are the best woman එහෙම යොදා ගන්න ඕනේ කියලා. එහෙම යොදාගත්ත කියලා වැරදි නැහැ. නමුත් ලස්සනයි, නිවැරදි. You are the best. එතනින් නවත්තන්න. දැන් සාමාන්‍යයෙන් ඉංග්‍රීසි නේටිව් ලැන්ග්වේජ් එක වෙච්ච අය කතා කරන්නේ එහෙම. සම්පූර්ණ වාක්‍යෙම කියන්න ඕනේ අදහස තියෙනවනේ. As I think you are the best. මං හිතන විදිහට you are the best. ඔයා තමයි හොඳම කෙනා. You are the best. එතකොට දැන් මේ as I think ළඟට කමාවක් යොදා ගන්න ඕනේ. දැන් මේක හලන්න එපා. දැන් ඉංග්‍රීසි වැඩිදුර හදාරන අය ඔය අයිලට්ස් එහෙම කරන අය මේකමා තිත් එහෙම හලහල යන්න එපා. ඒ දේවල් අරන් එන්න. මේ දේවල් නිතර සෙන්ටෙන්ස් වලට යූස් කරන්න. ඊට පස්සේ දැන් තවත් මෙහෙම කියන්න පුළුවන්. ඔයා තමයි හොඳම කෙනා, you are the best. මං හිතන විදිහට ඔයා තමයි සුදුසුම කෙනා. මං හිතන විදිහට ඔයා තමයි සුදුසුම කෙනා. සුදුසුම කියන්න අපි භාවිතා කරනවා suitable. එතකොට මං හිතන විදිහට as I think you are the most suitable person. You are the most suitable person. මං හිතන විදිහට as I think you are the most suitable person. අන්න එතන අපි person කියන එක යොදාගත්තා. most suitable. වඩාත් ගැළපෙන පුද්ගලයා. ඔයා තමයි මේ මොකක් හරි ප්‍රශ්නයකට අපි දන්නවා මොනවා හරි ප්‍රශ්නයකට අපේ දැන් තාත්තලා ගාව ඕනි තරම් විසඳුම් තියෙනවානේ. එතකොට අපි කියනවා as I think මං හිතන විදිහට daddy is the most suitable person. තාත්තා තමයි මේකට හොඳම කෙනා. දැන් මෙතන suitable person, most suitable person කියන එකට කලින් the යොදා ගන්න අමතක කරන්න එපා. හොඳම කෙනා, සුදුසුම කෙනානේ. එතන සුදුසුම කෙනෙක් නෙමෙයි. යෙදුවත් සුදුසුම කෙනෙක්. ඒක ගැලපෙන්නේ නැහැ. the අනිවාර්යෙන් යොදා ගන්න. සුදුසුම කෙනා. The most suitable person. සුදුසුම කෙනා. දැන් මේ the සහ යොදා ගන්න විදිහ අපි කතා කරමු. දැන් මම පොරොන්දු වෙනවා ඔයාලට. ඔයාලා ලේසි කියලා අතෑරපු it's the do does මෙන්න මේ භාවිත දීර්ඝ වශයෙන් සාකච්ඡා කරනවා කියලා. මොකද ඔයා ඇත්තටම දන්නේ නැහැ ලේසි කියලා අතෑරියට ඒවා අපි යූස් කරන්න ඕනේ දැන්.
හොඳයි. අපි තවත් වාක්‍යයක් බලමු. මං හිතන විදිහට මේක තමයි හොඳම විසඳුම. හොඳම විසඳුම. එතකොට as I think මං හිතන විදිහට this is the best solution. This is the best solution. එතකොට අන්න එතනදිත් අපි best solution හොඳම විසඳුම කියන්නේ the best solution. This is the best solution. the කියන්න යොදාගත්තා. As I think this is the best solution. හොඳම විසඳුම. කියන්නේ වෙන විකල්පයක් නැහැ. ඒක නිසා as I think this is the best solution. මං හිතන විදිහට මේක තමයි හොඳම විසඳුම. Okay? Let's see next sentence. අපි තවත් sentence එකක් බලමු. මං හිතන විදිහට අපිට බෑ මේක පාලනය කරන්න. දැන් මොකක් හරි තත්වයක් අපිට පාලනය කරන්න බෑ. මං හිතන්නේ අපිට මේක පාලනය කරන්න බෑ. වෙන අයගේ උදව් ඕනේ වෙයි. එතකොට කොහොමද කියන්නේ? As I think we can't control this. As I think we can't control this. මම හිතන විදිහට අපට මේක control කරන්න බෑ. As I think we can't control this. මම හිතන විදිහට අපට මේක පාලනය කරන්න බෑ. දැන් ප්‍රායෝගිකව අපිට කියන්න වෙන වාක්‍යනේ මේවා. ඒකට ලස්සනට කතා කරන්න. දැන් ඉංග්‍රීසි ලස්සනට කතා කරන්න. ඉංග්‍රීසියේ වැඩ පෙන්නන්න. ඔයා ඉංග්‍රීසි දන්නවා කියන එක අඟවන්න. මේ වගේ ලස්සන වාක්‍ය පැටර්න් ඉගෙන ගන්න. දැන් අපි channel එකකින් කතා කරලා තියෙනවා වාක්‍ය පැටර්න් 1000කට වඩා. දිග වීඩියෝ අරන් ඇවිල්ලා තියෙනවා sentences pattern වෙන වෙනම කතා කරලා තියෙනවා. මේවා follow කරන්න. ඔයාගේ කතාව ලස්සන කරන්න පුළුවන් කියලා මම ඔයාලට පොරොන්දු වෙනවා. අපි හිතමු තවත් වාක්‍යයක් මෙහෙම. මං හිතන විදිහට ඒකට විනාඩි 40ක් විතර යයි. මං හිතන විදිහට ඒකට විනාඩි 40ක් විතර යයි. ඔන්න බලමු අපි කොහොමද මේක කියන්නේ කියලා. මාත් එක්කම හදන්න sentence එක. මම හිතන විදිහට as I think ඒකට විනාඩි 40ක් විතර යාවි. එතකොට it will. As I think it will take around 40. It will take around 40. ඒකට විනාඩි 40ක් විතර යයි. දැන් මෙහෙම කිව්වහම take around 40 කිව්වහම තේරෙනවද? කො දැන් මේකේ විනාඩි කියන කතාව. ඔයාට එහෙම හිතෙන්න පුළුවන්. නමුත් සාමාන්‍ය කතා කරන ඉංග්‍රීසි වල ඔය සුද්ධ කතා කරනකොට මං කලිනුත් කිව්වා සම්පූර්ණ අදහස මේ තුල තියෙනවා. take around 40. ඒක විනාඩි 40ක් විතර ගනීවි. It will take around 40. ඒක විනාඩි 40ක් විතර ගනීවි. මම හිතන්නේ ඒකට විනාඩි 40ක් විතර යයි. දැන් අපි හිතන්නකො මෙහෙම දැන් අපි යනවා අපේ කායක සර්විස් කරන්න. එතකොට සර්විස් කරන කෙනා කියනවා දැම්ම නම් දෙන්න බෑ විනාඩි 40ක් විතර යාවි. It will take around 40. Okay. අපි බලමු තවත් වාක්‍යයක්. මං හිතන විදිහට මේක නෙමෙයි හොඳම විකල්පය. මේක නෙමෙයි හොඳම විකල්පය. හොඳම විකල්පය. ඔන්න අපි බලමු වාක්‍ය හදාගන්න ගොඩනගා ගන්න කොහොමද කියලා. මං හිතන විදිහට as I think මේක නෙමෙයි හොඳම විකල්පය. This is not the best alternative. Alternative කියනවා විකල්පය. එතකොට හොඳම විකල්පය the best alternative. එතකොට මං හිතන විදිහට මේක නෙමෙයි. As I think this is not the best alternative. මං හිතන විදිහට මේක නෙමෙයි හොඳම විකල්පය. මේක තමයි හොඳම විකල්පය කිව්වොත් this is the best alternative. දැන් මේක නෙමෙයි හොඳම විකල්පය. This is not the best alternative. Okay? මං හිතන විදිහට ඒක තමයි හොඳම විකල්පය. අපි හිතමු දැන් මෙහෙම මං හිතන විදිහට අපට පුළුවන් මේ ප්‍රශ්නේ විසඳන්න. අපට පුළුවන් මේ ප්‍රශ්නේ විසඳන්න. ඔන්න ටිකක් අලුත් භාවිතයක් කතා කරමු මෙතන අපි. මං හිතන විදිහට as I think අපට පුළුවන් මේ ප්‍රශ්නේ විසඳන්න. We can overcome this issue. Overcome this issue. අපට මේ issue එක ජය ගන්න පුළුවන්. අපට පුළුවන් මේ ප්‍රශ්නේ ජය ගන්න. Overcome this issue. අපට පුළුවන් මේ ප්‍රශ්නේ විසඳන්න. අලුත් භාවිත හුරු වෙන්න මම නිතර උත්සාහ කරනවා. අපි usually use කරන දේවල් වලට එහා ගියපු අලුත් භාවිතයක් හැමදාම ඔයාලට කියලා දෙන්න. එතකොට දැන් අපට පුළුවන් මේ ප්‍රශ්නේ විසඳන්න කියන එකට අපිට ආයෙ කියන්න පුළුවන් we can solve this issue. We can solve this issue. අපට පුළුවන් මේ ප්‍රශ්නේ විසඳන්න. දැන් ඒක අපි හැමදාම කියන එකනේ. එහෙම නැත්නම් we can solve this problem.
එහෙම කියන්න පුළුවන්. නමුත් ඒක අපි හැමදාම යූස් කරන එක. ඒක නමුත් අලුත් භාවිතයක් හුරු වෙන්න. අලුත් භාවිත කතා කරන්න. දැන් යාළුවෙක් එක්ක කතා කරනකොට දෙයනේ මෙයා දන්න තරම් කියලා හිතෙන තරමට ඔයාගේ ඉංග්‍රීසි පොහොසත් කරගන්න. දෛනිකව නිතර දැන් මේ වෙනුවෙන් කාලයක් යොමු කරන්න ඕනේ නෑනේ ඔයාට. මේවා ඇහෙන්න දෙන්න නිතර. එතකොට මම ඔයාට යෝජනා කරනවා දැන් ඔයාලට ඕනේ තරම් YouTube එක යූස් කරන්න පුළුවන්. YouTube එකේ ඕනේ තරම් දැන් මං කියන්නේ මගේ channel එකම කියලා. ඕනේ තරම් තියෙන ඔයාලට ඉංග්‍රීසි යූස් කරන්න, ඉංග්‍රීසි භාවිතා කරන්න, ඉංග්‍රීසි කනට හුරු කරගන්න channels. ඒවා යූස් කරන්න, නිතර ඇහෙන්න දෙන්න, දරුවන්ටත් ඇහෙන්න දෙන්න. අන්න එතකොට තමයි අපි ඉංග්‍රීසි අපේ මනස හිතාගන්න, මනස තේරුම් ගන්න. දැන් මනෝවිද්‍යාත්මකව මේක යන්න ඕනේ ගමනක්නේ. අපේ මනස දැන් අපි මෙහෙම හිතනවා. අපි දැන් සතියකට එක දවසක් ඉංග්‍රීසි බලාගත්තාම ඇති. නෑ, එහෙම නෑ. ඉංග්‍රීසි වලින් තොර අනාගතයක් නැහැ. අපට ගොඩාක් පාරවල් ඇහිරිලා තියෙනවා අපි ඉංග්‍රීසි දන්නේ නැති හින්දා. අන්න ඉතින් අද මං අරන් ආපු වීඩියෝ එක ඔයාලට අලුත් භාවිත ගොඩාක් මං අරන් ආවා. මේ වාක්‍ය පැටර්න් එකෙන් ඔයා හිතන විදිහට වාක්‍ය දෙකක් පල්ලෙන් කමෙන්ට් කරන්න. එතකොට මන් දන්නවා ඔයා මේක හරියටම ඉගෙනගෙන කියලා. අද ඉතින් ටිකක් වැඩියෙන් යුකි කතා කරා. මොකද ඔයාලත් එක්ක මේ ගමන අපි ලස්සනට යන්න ඕනේ, ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. ඔහේ අහන්නම් වාලේ අහලා වැඩකුත් නැහැ. අපි කරන්නම් වාලේ කරලා වැඩකුත් නැහැ. අපි දෙගොල්ලොන්ටම හොඳ අවුට්පුට් එකක් තියෙන විදිහට තමයි මේ ගමන යන්න ඕනේ. ඉතින් අදත් ඔයාලගේ අදහස් කියවන්න මම ගොඩක් කැමතියි. ඒක නිසා පල්ලෙහෙන් ඔයාගේ අදහස ලියාගෙන යන්න. ඒ වගේම don't forget like and share. ෂෙයා කරන්නයි ලයික් කරන්න අමතක කරන්නත් එපා. And don't forget subscribe me. මම subscribe කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් ගිහින් එන්නම්. Bye bye my friends. See you again.